Welcome. ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ Minecraft තමයි ගණන් දන්නවා ඔයාලා. හරි කමන්නේ. මේ CWR එකේ බෙඩ් වෝස් එක තමයි අද ප්ලේ කරන්න යන්නේ. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි අපි මැච් එකකට ආවා. දැන් මෙතන අයිටම් ගන්න තමයි තියෙන්නේ. ඔයාලා ඒව දන්නවා. මං දන්නේ නෑ. හරිද මං මේකට නෝ. එච්චරයි කියන්න තියෙන්නේ. පොඩ්ඩක් යමු, පොඩ්ඩක් යමු. කොහොම හරි මේ මෙතනින් වූල් අරන් බෙඩ් එක කවර් කරගන්න වෙන්න ඕන තියෙනවා. මං හරියටම දන්නේ නෑ. ගෝල්ඩ් හතරක් ගත්තා නම් අපිට TNT එකක් ගන්න පුළුවන්. අපි ගමු. TNT එකක් ගත්තා, වූල් ටිකක් ගමු. හරි අපි දැන් බෙඩ් එක කවර් කරගන්න තමයි තියෙන්නේ. මෙන්න මේවයි බෙඩ් එක කවර් කරගන්නේ. නෝ මං කවර් කරන්නේ මේව. හරි ඉස්සරහ එක නම් ඕනේ නෑ. පොඩි වැරදීමක් වුණා. මේ ටික නම් ඕනෙම නෑ. ඉස්සරහ ඩයමන්ඩ් එක තියෙනවා. අපි ඒකට බ්‍රිජ් කරමු එහෙනම්. හරි එහෙනම් මේ බ්‍රිජ් කරන ටික මං ස්පීඩ් කරලා දානවා. Let's go. ඒ ස්පීඩ් යා. නෑ නේ. හරි එහෙනම් දැන් ඉතින් අපි ස්පීඩ්. මෙච්චර ඉක්මනට ස්පීඩ් බ්‍රිජ් කරන්න ඉතින් හැකියාව තියෙන්න ඕනේ. හැකියාව කියන්නේ තමයි මෙතන තියෙන්නේ. ඉතින් කියන්නේ මේ ස්පීඩ් කරන මම මුකුත් නෑ. හරි අපි ගමු ඩයමන්ඩ්. ඩයමන්ඩ් තුනක් හම්බුණා. මොකද්ද? ඕකේ ඕකේ ඕකේ. මේ මැප් එක නම් එච්චර සෙට් නෑ. මොකද්ද? හරි කමක් නෑ බ්ලොක් එකක් ගහමු. මොකද්ද? ඒ වැදියා. මම ඉතින් ස්ලැබ් එකක් උඩ ඉන්නේ. අනාර බ්ලොක් එකක් ඇදුනහම අනිත් එකත් ඒකම ගන්න කියලා. ඒක හරියන්නේ නෑ. හරි අපි යම් බ්‍රිජ් කරගෙන හරි. අනේ බ්‍රිජ් එක උඩින්. Let's go. හරි මෙතන පයිමු. හරි කමක් නෑ. අපි දැන් බලමු මෙතන එන්චාන්ට්මන්ට් එකක් කරගන්න පුළුවන් ඉදි කියලා. මේ ටික අරන් මේ උනේ. එන්චාන්ට් එක කරන්න. අපි ගමු ෆයර් බෝල් එක. හරි ෆයර් බෝල් එක ගත්තා. අපි දැන් කරමු එන්චාන්ට්. වද්ද ඩයමන්ඩ් හතර. හරි කමක් නෑ. සැලෙන්න හොඳ නෑ. අපි යන් ඉතුරු එකට. හරි අපි අපේ අනික මෙතන ඉඳන් බ්‍රිජ් කරන් ගිහලා දෙනවා. අපි ඒකෙන් යා. කෝකටත් කියලා ෆයර් බෝල් එකක් තියා කියලා කරන්න බෑ බ්‍රිජ් කරන්න. හරි. අපි යම්, අපි යම්, අපි යම්. ඇත්තටම මේ මැච් එක ගැන මං දිනන්න නැති වෙයි. මං ඉතින් දිනලම නෑ සාමාන්‍යයෙන්. දිනලා තියෙනවා. ඒ වුණාට මේ බෙඩ් වෝස්, හරි. බෙඩ් වෝස් මං මේ අලුත් ඈ මං මේ ඊයේ පෙරේද ගහන්න ගත්තේ. යා. අපි යන් උඩට, අපි යන් උඩට. හරි. හෙලිකොප්ටර්. ඒ අඩෝ ඒ. හරි අපි සැලෙන්න හොඳ නෑ, අපි යන්. ඒ. හරි, එහෙනම් අපි ඉවරයි guys. හරි, welcome. අපි තව එකට මේ හරි. අපි දැන් ගමු ඩයමන්ඩ් ස්වෝඩ්, ඩයමන්ඩ් ලු. පොඩ්ඩක් වැරදුනා එතන. හරි අපි තව ටිකක් එකතු කරගමු මේක. මේ වෙන මැච් එකක්, අපිත් එක්ක තව එකෙක් ඉන්නවා. මොකද්ද මේ නම? ඒ. හරි කමක් නෑ. ඒ උඹ බෙඩ් එක වරකපන් ඈ මං යනවා. මං හිතන්නේ අපි දැන් ගමු වූල් එක. හරි. ටිකක් ගමු. දැන් අර ඒ උඹ බෙඩ් එක කවර් කරන්නේ නැද්ද මං? කමක් නෑ. වූල් එක ගමු. අපි දැන් බෙඩ් එක කවර් කරමු. අපි මේක යනවා කඩාගෙන. හරි බෙඩ් එක කවර් කරමු. වැඩියෙන් වැඩියෙන් බ්ලොක් වදින ඒවා ගණන් ගන්න එපා. එහෙනම් හදිසියෙන් මං ගහන්න මැච් එක. ඒ කියන්නේ අලුත් නේ බයයි. හරි අපි එහෙනම් ඒකත් කවර් කරගත්තා. තව ටිකක් දාමු බ්ලොක්. හරි. ඒක ඉවර වෙනකම්ම අපි කවර් කරගත්තා. අපි තව ටිකක් බ්ලොක් ටිකක් ගමු. නෑ අපි එක්ක ෆයර් බෝල් එකක් ගමු. ඕකේ. එයා වෙන ෆයර්බෝල් එකක් ගමු. වද්ද ඒක පිපුරුවා නේද? හරි කමක් නෑ. ඔන්න ඔක කියන්නේ ඒක ඔය ක්ලික් කරද්දි අතේ ෆයර්බෝල් නම් තියන් ඉන්න එපා, වෙන පුපුරනවා. අපි එන්න තව ෆයර්බෝල් එකක් ගමු. පොඩ්ඩක් ඉමු. එන්න ෆයර්බෝල්. හරි ෆයර්බෝල් එකක් ගත්තා. වෙන මොනවද වෙන්නේ? අතේ ෆයර්බෝල් එක අයින් කරගන්න ඕනේ නැත්තම් ඉතින්. Hey bro, what the? බා ඉන්නව නේද? What the? ඒ ඇයි එහෙම? හරි කමක් නෑ අපි යන්. දැන් ඉතින් මැච් එක කන්න යනවා තියෙන්නේ, ඒක අයින් වුණා. මැච් එක කෑමක් තමයි ඉතින් මම එහෙම තමයි ඉතින් අලුත් නේ. අපි යන්. අපි අපට සිට මේ වගේ ගණ. හරි කමක් නෑ අපි යන්. දැන් නම් බ්‍රිජ් එක අම්මට සිට ඩැල්ල ගෙන. ඒ බ්‍රිජ් එකක් තියෙනවා. හරි අයියෝ. What the fuck? ගම්, ගම්, ගම්. හරි යන් යන් ගම්. ඒ ඒ. Music. සැලෙන්න හොඳ නෑ ගයිස්. බෙඩ් එක ඩිස්ට්‍රොයි. හරි හරි කොපිටි එල කිරි. දැන් ඉතින් මැරෙන්නේ නැතුව පරිස්සමෙන් ඉන්න තමයි තියෙන්නේ. රතු එක අනේ අපිට කිව්වා. හරි හරි කමක් නෑ. හරි හරි අපි තව බ්ලොක් එකක් නෙමෙයි මොකද? අපි වෙලා තියෙන ටික ගමු. ෆයර්බෝල් එක ගමු. හරි. දැන් තියෙන්නේ අපිට යන්න. අනේ අපි මේක තරම් වෙන TNT එකක් එතකොට වැඩි ලේසි. ඇඳ උඩට ගියා දැම්මා ආවා. හරි අපි බ්‍රිජ් කරමු දැන්. නෑ. ඔව් අපි දැන් බ්‍රිජ් කරමු. Yes. ඒක තමයි අපිට දැන් කරන්න ඉතුරු වෙලා තියෙන එකම දේ. එහා පැත්තේ වයිට් ඉන්න පේන අපි වයිට් ඉන්න තැනට යන්නේ. ඔව් වයිට් ඉන්න තැනට. හරි let's go. මේ ටිකත් ස්පීඩ්. මං ඉස්සරහට කියනවා මේ බ්‍රිජින් කරන්න මොකද නෑ නෑ. ඔව් බ්‍රිජින් ඉගෙන ගන්න PWR එකේ සර්වර් එකක් තියෙනවා. ඒක නම් දැන් ඇවිල්ලා ගොඩාරියක් කල් වෙනවා. මං තමයි පරක්කු. හරි. ඒ what the who are you? අන්න රෙඩ් එක වැටුණා. විශිෂ්ටයි. ලෝල්. හරි කමක් නෑ. අර ඩයල් එක මං දැක්ක සුදු පාට අන්න එන බඩු. එතන ඉඳන් ගැහුවොත් වැටෙයිද? ඒ හරි මෙතෙන්ට ගහමු ඉර වෙලා ඉන්න අපි ගහමු. ඒ ඒ what the clutch කමක් නෑ කමක් නෑ. සැලෙන්න හොඳ නෑ. අපි බ්‍රිජින් කරමු. වයිට් එක ඉන්න තැන තමයි අපි යන්නේ. හරි හරි අපි බ්‍රිජ් කරගෙන යමු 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 යමු. බ්‍රිජින් බ්‍රිජින්. හරි අපි දැන් වයිට් එක ළඟම ඉන්නේ. තව අපිට බ්ලොක් ටිකයි තියෙන්නේ. හරි අපි යමු. Music. ඒ. ඉතින් ගයිස් එතන උනේ මොකද කියනවා නම් මේ මොකද්ද බ්ලොක් යොදලා අපි වැටෙනවා තව මැච් එකකට යන්න. ඒ කියන්නේ බ්ලොක් ටික දිහා බලාගෙන ඉන්න නැත්නම් ඉතින් අපිටම තමයි කෙලවෙන්නේ. හරි. අපි තව මැච් එකට යන් බ්ලොක් එක කවර් කරමු. අපේ පාට තමයි රෙඩ්. මේ ඇඳ නම් කවර් කරන්න විදිහම දන්නේ නෑ, කමක් නෑ. මේ කියන්න බැරි නේ. මේ චැනල් එක නම් අලුත් මේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ප්ලීස් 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 ප්ලීස්. හරි කමක් නෑ. අපි එන යමු. අයන් ටිකක් එකතු කරගමු. අර ඇන්ටි සෙට් තියෙනවා අපි ගමු බ්ලොක් ටික. ඕකේ. ඇත්තටම කියනවා නම් මං ආසම දේ තමයි ෆයර්බෝල්. ඉතින් ෂූටින් ගේම් ගහපු පුරුද්ද. Fireball is the best. හරි කමක් නෑ. එහා පැත්තේ ඒ හරි, හරි, අවුලක් නෑ. දැන් දැන් බ්ලොක් තුනක් හරි.. මේ මං මේ CWR එකේ අර ඩුවල් මොනවද තියෙන අන්න ඒවට යන්නේ. හරි කමක් නෑ. අපි ගමු මොකද්ද ෆයර් නේ ඒවට කියන්නේ ෆයර් බෝල් එක. ෆයර් බෝල් එක ගන්න ඕනේ. ෆයර් බෝල් එක නැතුව ඉතින් මුකුත් කරන්න බෑ. අපි දැන් මොකද අයන් කඩුවකුත් ගමු. ඔව් ෆයර් බෝල් හරි. ගමු. එන්චාන්ටඩ් ගෝල්ඩන් ඇපල් තියෙනවා ගන්නවද මොකද කියන්නේ? ඕනේ. හරි හරි. අපි යන් එහෙනම්. බ්‍රිජින් කරන එකද? අපි තව එකෙකු විතර ඉන්නේ. විශේෂයි මං නම් එක්කත් මැරුවේ නෑ. මෙතෙන්ලා හිටිය අතර උන් ටික ගහගෙනත් කරේ. හරි කමක් නෑ. ෆයර් බෝල් එකක් ගන්න ඕනේ. ෆයර් බෝල් තියෙනවනේ. හරි. තියෙනවනේ. හරි හරි. දැන් නම් මොකද? අපි එන්චාන්ටඩ් ඇපල් එකක් ගමු. නේද? තියෙන ටික ගමු. හරි. ඕන එන්චාන්ටඩ් ඕනේ නේද? ෆයර් බෝල් එකක් ගමු. ෆයර් බෝල් දෙකක් තියෙනවා. මං හිතන්නේ අපිට ඉතුරු වෙලා ඉන්න වයිට් එකම තමයි. ඩයමන්ඩ් රූප දෙකක් පැත්තෙන් තියෙනවා. අයන් ටිකක් ගමු. අපි ගමු හතරක් තියෙනවා එකේ අයන් ටිකක් ගමු. අපි ඇපල් එකක් ගමු, ගෝල්ඩන් ඇපල් එක. හරි ගෝල්ඩන් ඇපල් එකක් ගත්තා. අම්මට සිරි. වරේ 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 වරේ. චොට්ට දෙනවා නම් බලන්න හැකියාව තියෙනවා නම්. ඒ එටියා. ඒ ඒ. වරෙන් කො ළඟට තොට දෙන්න. ඒකට තමයි කියන්නේ දෙයක් තියාගෙන ඉන්න කියලා. හරි හරි. ඌ ඉවරයි. කැම්මක් තමයි. අපි දැන් තව ෆයර් බෝල් එකක් ගන්න. ඒක එතනින් එන්න බැරි කමක් නෑ. හරි 40ක් තියෙනවා ෆයර් බෝල් එකක් ගමු. ෆයර් බෝල් නම් සුපිරි ඈ. මේක ෆයර් බෝල් ජම්ප් කියලා තියෙනවා මං හිතන්නේ. ඒ කියන්නේ ෆයර් බෝල් එක ඉන්න තැන බිමට ගැහුව ගමන් කෙලින්ම උඩින් යනවා. TNT වුණත් පුළුවන්. TNT එකකුත් ගමු. හරි අපි යන්. දැන් ඉතින් අපිට තියෙන ආරු වෙනකන් ඉන්න තමයි. ඒක ඔතනින් මේ තමයි යට ගොබ්බයා වගේ. ඔය බලාගෙන ඉඳලා ගමු. අපි එන්ඩ් ස්ටෝන් ටිකක් අරන් අපි ඇඳ ටිකක් තව කවර් කරගමු. මොකද කියනවා නම් එන්ඩ් ස්ටෝන් කඩන්න නම් මං හිතන්නේ, හරි, ඩයල් එක එන්න, ඩයල් එක උඩ ගහ, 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 ගහ. බලන්න ගැම්ම ගත්තා, ගැව්වා. ඩයල් එක බිම. ඌ ළඟ ෆයර් බෝල් එකක් තිබුණා, ඌ එන කොහෙටද ඔකේ ඔක කමක් නෑ. හොඳයි, හොඳයි, විශිෂ්ටයි. අපි එන්ඩ් ස්ටෝන් ටික දාගන්නත් ඕනේ. අපි තව මේකක් ගමු. මොකද්ද මේ ෆයර් බෝල්? අනේ මේ මොකද්ද මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නෑ. Please, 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 please. කොහොම හරි චැනල් එක 1K ගන්න එක තමයි එක හීනේ. 1K එක වගේ නම් මුකුත් නම් හම්බෙන්නේ නැහැ. මොකද කියනවනම් තාම සබ්ස්ක්‍රයිබර්ස්ලා බිංදුවයි. අලුත් චැනල් එක. අලුත් එක. හරි කමක් නෑ. මේ තමයි මගේ මුලින්ම වීඩියෝ එක. මේ ක්වොලිටි එහෙම නෑ, FPS කියලා සම්බන්ධ ජාතියක්වත් දන්නේ නෑ. හරි හරි. ඕකේ, වර මේක නම් පින්ක් එක අද මන්ද? ඔව් පින්ක් එක. ඩයල් එක ගියා. හරි. මේ ගොනෙක් මං නම් හිතන්නේ. ඔයාලට මේක හයි වගේ නිකන් පොඩි බයක් දැන් නම් එනවා. මම තව ෆයර් බෝල් එකක් ෆයර් බෝල් වලින්. හැබැයි දැන් නම් මූ වෙන්නේ නැති වෙයි සමහරවිට. බලමු බුද්ධිම දෙද්ද කියලා. මං මේ හරි ගොන් හරකෙක් වගේ ඉන්නවා. එමරල්ඩ් අඩේ ඌ එමරල්ඩ් එක එන්නේ නේද? අඩෝ ඒ ඒක නම් පොඩි අවාසියක්. මේක එමරල්ඩ් වලින් වෙන මොකුත් තරම් කරන්න විදියක් නෑ. අනේ පුළුවන්. මොකද්ද? කමක් නෑ, කාවා කාවා අපි ගහමු, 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 ගැව්වා. වැදුනා. හරි ඒක වැටුණා, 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 වැටුණා. වයි චතු වන්සි. අර මේ චැනල් එකේ නම් නම තියෙන්නේ X Move කියලා. සබ්ස්ක්‍රයිබ් කරන්න. ආර් ඩැල් එනවනේ. ඔව්. ගහමු, ගහමු, ගහමු. ඒක බලාගෙන ඉන්න අපි ගහනකම්. අපි අතින් අයින් කරගමු. ඒක හිතනව නෑ කියලා. හරි, ඔය ගැව්වා, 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 ගැව්වා. හරි, විශිෂ්ටයි. ඒ වැටුණ නැද්ද? ආ නෑ, වැටුණ නෑ. හරි, හරි, හරි. අයින් වල ඔය වල හරි මෙතෙන්ට ගාන්නට පේනවා. අපි බලාගෙන එකතු කරමු මේ ටික. මේ මගේ රෑන්ක් මේ මොකද්ද මයින්ක්‍රාෆ්ට් ඇකවුන්ට් එකත් අලුත් එකක් ඈ මේ. රෑන්ක් එක මේකයි නැත්තේ. ඒකයි නැත්තේ කියන්නේ ඉතින් එහෙම තමා. මේ ලෙවල් එක ගමු. හරි හරි. දැන් නම් ටිකක් බයයි. ඔව්. ඔන්න බඩු වෙනවා. හරි ආවා. ආ ෆයර් එක. හරි හරි ඉතින්. ෆයර්බෝල් වලට නම් ගයිස් බය වෙන්නේ නෑ. හරි මේක නේ. කොහෙද? තමයි ඉන්නේ. ආ බඩුවා බඩුවා. TNT මොකටද අවශ්‍ය? ආ හරි අපි ෆයර්බෝල් එක ගමු. ගහන්න තමයි තියෙන්නේ. ගැව්වා. ලක් කරයි. ආ නෑ. වැටුණා. ඊ වැටුණා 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 වැටුණා. සුපිරි සුපිරි. අපි තව ෆයර්බෝල් එකක් ගමු. අයන් 52ක් තියෙන. ආ ෆයර් බෝල්. අර අයන් ගෝලම් ස්පෝන් වෙන 120ක්. අන්න ඒවා මේ අයන් ගෝලම් ලා දෙන්නෙක් දාගත්තා නම් ගොඩ හරි. මොකක්ද ඒ වුනේ? හරි හරි අපි කෝකටත් මේ කවර් කරලා තියාගමු. මේක ඉන්න බැරි කමක් නෑ. යුද්ධ කරන. හරි හරි. එකම දේ නේ වුනේ මැච් එකේ. කමක් නෑ කමක් නෑ. සැලෙන්න හොඳ නෑ. සැලෙන්න නෙමෙයි. ඌ තමා සැලිලා ඇත්තේ වුණාට අපි තමා සැලෙන්නේ. ඔය මං මැච් දිනන්නේ නෑ සාමාන්‍යයෙන්. අනිත් එකා ගැහුවොත් විතරයි දිනන්නේ. මං නූබ්. මං අලුත්. බෙඩ් වෝස් වලට අලුත්. සර්වයිවල් වලටත් එහෙම මේ ප්‍රෝලා නෙමෙයි. මේ තමයි හරි. Enemy spotted. What is this? ඒ ඔව් ඒ අඩෝ ඒ ඒ ඒ what the ඇඳ තියෙනවා ඇඳ තියෙනවා. ඒ ආ හරි ඇඳට බුදු සරණයි. එහෙනම් අපි යන්නයි යන්නේ ගයිස්. එහෙනම් අපි යනවා. Bye bye. Subscribe කරන්න අමතක කරන්න එපා. Bye bye..